අම්මේ කරපිංචා මිනිස්සේ කඩන්නා. ඉතින් කෙලවද පුතේ ටික නම් හොඳයි. කොහොමද? ටික ඇති වෙයිද? ඇති පුතේ ඇති. මේ කපපු ටික විතරක් ගන්න. ඒක ගන්න. නූන් ටික ඇති වෙන්නේ නේද පුතේ? නූන් ටික ඇති වෙන්නේ නේද අම්මා? මම සෝදලා ගන්නම්කෝ. හා. ටික කොටනවද? පුතේ මම කොටනවා. ඔයා ටික අස් කරන්නකෝ. හරි අම්මා අස් කරන්න. ගොඩක් හොඳට කොටමු. නැත්නම් වැඩේ කෙටෙන්නේ නැහැ. ගොඩක් කුචි දැම්මද? දැම්ම. සැරවිත් ගන්න. බලමුකෝ හදලා. හත්වෙන් යන්නේ ඉඳෙත් එහෙමයි. වැඩ හැදුවද පුතේ? ඔව් අම්මා මේ දැන් හදලා ඉවරනවා විතරයි. කාලා බලන්නකෝ. කමක. සයිඩ් රස. හොඳට හදලා තියෙනවා.